ඒ ලෙවල් ආර්ට් කරපු කෙනෙක්ට IT ඩිග්‍රියක් කරන්න පුළුවන්ද? Arts, commerce, technology, science, mathematics A level ඕනේ විෂය ධාරාවකින් කරලා S3ක් තියෙනවා නම් රජයේ විශ්වවිද්‍යාලයක් වන ඕපන් යුනිවර්සිටි එකේ BSc IT Information Technology ඩිග්‍රියට apply කරන්න පුළුවන්. ලොකු ගාණක් යන්නෙත් නෑ. ලක්ෂ 3යි යන්නේ අවුරුදු තුනේ ඩිග්‍රියට. හැබැයි ඇප්ටිටියුඩ් ටෙස්ට් එක පාස් වෙන්න ඕනේ. ජෙනරල් නොලෙජ්, IT, IQ වගේ තියෙන ඒවා. ඇප්ටිටියුඩ් ටෙස්ට් එක සූදානම් වෙන්න යොමාල් වටවල සර්ගේ WhatsApp group එකට ඇතුළු වෙන්න පල්ලෙහා තියෙන ලින්ක් එක ක්ලික් කරන්න. මේක රජයේ විශ්වවිද්‍යාලයක්. ඒ නිසා ඔයගොල්ලන්ට ඊට අමතරව මහ පොළ ශිෂ්‍යාධාර වගේ ඒවාත් ලබා දෙනවා. විශ්වවිද්‍යාල පරිසරයේ ඉන්නත් පුළුවන්. ඔන්ලයින් සහ ෆිසිකල් ක්ලාසස් තියෙනවා. වෙන රැකියාවක් කරන අතරේ IT ඩිග්‍රිය කරන්න පුළුවන්. වසර 3ක පාඨමාලාවක් ඉන්ටර්නැෂනල් තත්ත්වය යටතේ කරනවා කියලයි මේකේ දක්වලා තිබෙන්නේ. ජූලි 13 වෙනිදා ඉස්සෙල්ලා තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. ඒ ලෙවල් ෆේල් වුණත් ඔයාලට පුළුවන් විවෘත විශ්වවිද්‍යාලයේ තියෙන සයන්ස් හරි සෝෂල් සයන්ස් හරි ෆවුන්ඩේෂන් සර්ටිෆිකේට් එක කරලා ඊට පස්සේ මේකට ඇතුල් වෙන්න. මේ වගේ කෝසස් රාශියක් පිළිබඳව අපි ඉදිරිපත් කරනවා. ඒව බලන්න අපේ channel subscribe කරලා තියාගන්න. ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට පුරුදු වෙන්න පල්ලෙහා WhatsApp group එකට join.